අයිබෝන් අද අපි උඹලන්ට පෙන්නන්න යන්නේ දුපත් ගොඩාක් එකතු වෙලා හැදිච්ච ලස්සන රටක් ගැන. ඒ තමයි සීෂෙල්ස්. සීෂෙල්ස් වීසා ෆ්‍රී රටක් නිසා ඔයගොල්ලෝ ලේසියෙන් යන්න පුළුවන්. ඒ වගේම ලෝකේ තියෙන ලස්සනම බීච් වලටත් යන්න පුළුවන් ඔයගොල්ලන්ට සීෂෙල්ස් වලට. තව ස්නෝකලින්, නේචර් ට්‍රික්ස් වගේ ඇක්ටිවිටීස් උත් තියෙනවා කරන්න. සීෂෙල්ස් කියන්නේ අප්‍රිකාවේ ඉඳන් කිලෝමීටර් 1500ක් විතර ඈතින් ඉන්දියන් සාගරයේ තියෙන දූපත් රාජ්‍යයක්. සීෂෙල්ස් ඇදිලා තියෙන දූපත් 115කට වඩා වැඩි ප්‍රමාණයකින්. සීෂෙල්ස් වල මුළු ජනගහනය 97000ක් වගේ සුළු ජනගහනයක් වෙන්නේ. සීෂෙල්ස් වල ලෝකල් ටූර් ඔපරේටර්ස්ලා ඉන්නවා එක එක දූපත් වලට බෝට් ටූර්ස් යන්න. ඉතින් ඔයගොල්ලෝ යන්න කැමති තැන් වලටයි දූපත් වලටයි ඒගොල්ලන්ගේ ටූර් පැකේජස් චෙක් කරලා යන්න පුළුවන්. අපි මාහින්දා කාලින් කියන ලස්සන දූපතට බෝට් ටූර් එකක් ගියා. එහෙනම් අපි බලමු බෝට් ටූර් එක කොහොමද කියලා. ඔයගොල්ලන්ට පිටිපස්සෙන් ලොකු කන්දක් එක පේන්නේ මාහි අයිලන්ඩ් එක. ඉතින් මාහි අයිලන්ඩ් එක ගැන විස්තර අපි තවත් වීඩියෝ එකකින් ගේන්නම්. මාහි ඉඳන් ප්‍රාලින් වලට පැයක විතර බෝට් රයිඩ් එකක් තියෙනවා. අන්සයා ලාච්චියෝ බීච් එක ප්‍රාලින් ගියොත් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම යන්න මාර ලස්සනයි. ඒ වගේම මෙතන ඔයගොල්ලන්ට බය නැතුව නාන්නත් පුළුවන්. අන්සයා ලාච්චියෝ බීච් එක ඉන්සයිඩර්, ෆෝබ්ස්, රියස් ඇන්ඩ් ප්‍රියස් වගේ සංකරාවලින් ලෝකේ තියෙන හොඳම බීචස් පහෙන් එකකට නම් කරලා තියෙනවා. ඊට පස්සේ අපි ගියේ ප්‍රාලින් වල තියෙන නේචර් රිසර්ව් එකකට. මෙතනට කියන්නේ වැලිඩිමේ කියලා. මෙතන ප්‍රාලින් වලට ආවේනික ශාක වගේම සත්තුත් ඉන්නවා. වැලිඩිමේ මේ නිසා යුනෙස්කෝ වර්ල්ඩ් හෙරිටේජ් සයිට් එකක් විදිහට නම් කරලා තියෙනවා. ප්‍රාලින් වලට ආවේනික විශේෂම ශාකයක් තමයි කොකොඩමේ කියන්නේ. ලෝකේ තියෙන ගස් වලින් ලොකුම බීජය තියෙන්නේ මේ කොකොඩමේ ගහේ. වැලිඩිමේ වල ඔයගොල්ලන්ට බ්ලැක් පැරට් කියන ආවේනික කුරුල්ල බලා ගන්නත් පුළුවන්. ප්‍රාලින් වල බලන්න තව ලස්සන බීචස් වගේම නේචර් රිසර්ව්ස් තියෙනවා. ඒවා ගැන විස්තර අපි පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙනවා. ඊට පස්සේ අපි ලන්ච් කරන තවත් ලස්සන දූපතකට ගියා. සීෂෙල්ස් වල කැමරට කියන්නේ ඒගොල්ලෝ ප්‍රියෝ ෆුඩ් කියලා. ගොඩක් සී ෆුඩ් තමයි තියෙන්නේ.
ලන්ච් එකෙන් පස්සේ අපි ලඩීග් අයිලන්ඩ් එකට ගියා. මෙතනදී ඔයගොල්ලන්ට සයිකල් එකක් රෙන්ට් කරන්න පුළුවන් අයිලන්ඩ් එක බලන්න. බීච් එකට යන පාරේ මේ විදිහට වැන්ලා වගා කරලා තිනවා. ඔයගොල්ලෝ මාකට් එකකට ගියොත් සීෂෙල්ස් වල හදන වැන්ලා ගන්නත් පුළුවන්. මේ ඔයගොල්ලෝ දකින අල්ඩාබ්‍රා ඉබ්බෝ ලෝකේ ඉන්න ලොකුම ඉබ්බෝ වර්ගයක්. මේ ඉබ්බෝ සාමාන්‍යයෙන් අවුරුදු 80ත් 120ත් අතර ජීවත් වෙනවා. සමහර ඉබ්බෝ අවුරුදු 150කට වඩාත් ජීවත් වෙලා තියෙනවා. ලෝකේ තියෙන ලොකුම කොරල් පරයක් වෙන අල්ඩාබ්‍රා ඇටෝල් එකේ මේ වගේ ඉබ්බෝ ලක්ෂයක් විතර ඉන්නවා. මේ කොරල් දූපත අයිති වෙන්නේ සීෂෙල්ස් වලට. ලඩීග් අයිලන්ඩ් එකේ තියෙන ලස්සනම බීච් එකක් තමයි අන්සෙයා සූස් ඩගජොන්ට්. සීෂෙල්ස් ප්‍රසිද්ධ වෙලා තියෙන ලස්සන රොක් ෆෝමේෂන්ස් බලා ගන්නත් පුළුවන් ඕගොල්ලන්ට මෙතනදී. අන්සෙයාසුස් ඩගජොන් බීච් එක ද ගාඩියන් සංග්‍රහයෙන් වගේම ට්‍රැවල් චැනල් එකනුත් ලෝකේ තියෙන හොඳම බීචස් පහෙන් එකට නම් කරලා තියෙනවා.
සීෂල්ස් වල තව ගොඩක් දේවල් තියෙනවා බලන්න. ඒ දේවල් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට ගේන්න. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම ඔයගලන්ගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. අපි සබස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.